ටැටූස් ටික ගැන කතා කරොත් මේකද? ඔව්. හොඳ වෙලාවට මේ මම ස්පෙල් කරලා තිබුණත් ඇන්ගල් කියලා තියෙනවා. මගේ ස්පෙලිංස් පොඩ්ඩක් අවුල්. 224 කියන්නේ මගේ බර්ත්ඩේ එක. February 24th. එතකොට මේක අර ෆෙමිනින්. ඊට පස්සේ H. Home. මේක මොකද්ද? ඒක මගේ පරණ එක. මේක ගැන අහන්න එපා. මොකද්ද ඔතන ලියලා තියෙන්නේ කවියක්? කවියක්. ඇත්තටම මේක කවියක් තමයි. She been in the game since she was born. And then I love kids. You love kids. I love kids. So හදන්නකෝ. ඉතින් මට කවුරු හරි ඕනේ ඉතින්. එහෙම හරි පුළුවන් නේ. නැත්නම් අපි දෙන්න කපල් වෙමු. ඒක තමයි. මං ඔයාට ඒ කාලේ ඉඳන් කියනවා මගේ මාව ආදරේ වෙන්න. ගෙනියන්නකෝ ලන්ඩන් වල අපිට බඳින්නත් පුළුවන්. මගේ ආදරේ වෙන්න. මම ඔයාගේ ආදරේ හැමදාම ඔයාට මම ආදරේ. මගේ ආදරේ වෙන්න ප්ලීස්. අනේ බබා. අනේ. තරමක් යනගෙන ඉන්නේ.